කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා සින්දුවක් හදාගමුද? සින්දුවක් හදාගමු කියලා කියන්නේ මෙයාට කියන්නත් පුළුවන්. ලොකු ප්‍රශ්නයක්. හැබැයි කොහොමද කරන්න කියලා බලමු. ඔයා කැමති ලිරික් එකක් ලියාගෙන ඔයාට දෙන්න තියෙන්නේ මෙන්න මේ සින්දුව හදලා දෙන්න කියලා විතරයි. එහෙනම් ඊට කලින් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකක් නම් නැතුවම බෑ. හරිද? අපි බලමු කොහොමද අපේ සින්දුව හදාගන්නේ කියලා. යමු වීඩියෝ එකට. හරි. මුලින්ම ඔයා මෙතෙන්ට යන්න ඕනේ chat.openai.com කියන එකට යන්න. chat.openai.com කියන්නේ අපි කතා කරලා තියෙනවා මේ ගැන ගොඩක් දේවල්. ඉතින් මෙයාට ගොඩක් දේවල් පුළුවන් කියලාත් මම කියලා තියෙනවා. හරි. ඉතින් මේකට ගිහිල්ලා new chat එකක් අරගෙන ඔයා මෙතන ගිහිල්ලා search කරන්න. ඔයා කියන්න write a song about love කියලා. හරිද? love හරි whatever the thing. ඔයාට ලංකාව ගන්නවා ලංකාව හරි ඕනම කියලා මොනක් ලියා ගන්න පුළුවන්. හරි. එහෙම දාලා enter කරාට පස්සේ හරිද? ඔන්න විදියට verse 1 කියලා ඔය විදියට අපිට ලියලා දෙනවා. chorus එක, verse 2 එක හරිද? ඔය විදියට එයා දන්නවා සින්දුවක් ලියන්නේ කොහොමද කියලා. අපිට ආයෙ කියන්න දෙයක් නැහැ. මෙම සින්දුව ලියුවට පස්සේ ඊළඟට ඔයා යන්න ඕනේ හොඳම site එක තමයි ඔන්න songr.ai කියලා site එකක් තියෙනවා. මොකද නම songr.ai. මේකට ගිහිල්ලා ඔන්න විදියට link එකට යන්න. link එක මෙන්න මේකේ try song app now කියන එක click කරලා පස්සේ ඔයාව යනවා app එකට. ඔයාට තියෙන මෙච්චරයි. මෙන්න මේකේ hip hop the piano rock the නැත්නම් cafe the pop the කියන එක අදාළ එක තෝරලා හරිද ඔයාට දෙන්න තියෙන්නේ. උදාහරණයකට මම හිතන්නකෝ pop එකක් කියලා. I have my own lyrics කියන එක click කරා. හරිද? click කරලා පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන verse 1 chorus වගේ කෑලි නැතුව copy කරලා මෙන්න මෙතෙන්ට one by one paste කරන්න. හරිද? මොකද නැත්නම් මෙයා මේ bridge කියන කෑලි chorus කියන කෑලි ඊට පස්සේ සින්දුවට කියනවා. හරිද? ඒවත් එයාට හදාගන්න පුළුවන්. කොහොම හරි character limit එක exceeded by 244 කියලා තියෙනවා. මම මෙතන character limit එක අඩු කරලා දාන්නම්. මේ ටික අන්තිම මේවා ටික අයින් කරන්න. ඒ ඔන්නම දාලා ඊට පස්සේ වඩ පුළුවන් එමිලිද මේක කියන්න ඕන කෙවින්ද කියලා මෙතන දෙන්න. හිතන්නකෝ එමිලි කියන අපි ගැහණු කටහඬකින් කියාගමුකෝ. හරිද? කියලා රෙන්ඩර් කරාට පස්සේ බලන්න ඔයාට ඉන්න තියෙන තප්පර 30ක්වත් ඉන්න දෙයක් නැහැ. හරිද? මෙයා කෙලෙම්ම අපිට සින්දුව හදලා දෙනවා. හරි. ඉතින් කොහොම හරි ඔන්න තප්පර 30කින් වගේ ප්‍රමාණයකින් මම තප්පර 30ක් විතර ගියාට පස්සේ අපිට විදිහ සින්දුව හැදිලා තියෙනවා. මෙතන ඔයාලට මුලින්ම පෙන්වන්නේ තප්පර 12ක් වුණාට මෙයා තාම මේක රෙන්ඩර් කරන ගමන් නැත්නම් සින්දුව හදන ගමන් දැක්කම තප්පර 24 වුණා. ඔන්න බලන්න මම ප්ලේ එක ක්ලික් කරාට පස්සේ so bright, there's a feeling that ignites. It's a force that takes flight. Love a beacon in the night head with color so bright. There's a feeling that ignites. It's a force that takes flight. Love a beacon in the night, in a world filled with colors so bright. There's a feeling that ignites. It's a force that takes flight. Love a beacon in the night. Love, it's a melody that dances on the wind, bringing hope where it. wow ඒක නම් හොඳටම කරලා තියෙනවා මනස. හරි හොඳටම කරලා තියෙනවා. කොහොම හරි මෙන්න මෙතන download කියන බටන් එක තියෙනවා. හරි download බටන් එක ඔබලා ඔයාලා වීඩියෝ එක download කරගන්නත් පුළුවන්. නැත්නම් audio එක. ඉතින් අපිට audio එක download කරගත්තා නම් ඇතිනේ. ඔන්න download audio click කරාට පස්සේ ඔයාට ස්තලාන් කියලා download වෙනවා. බලමු අපි full සින්දුවම download වුණාද කියලා. හරි. ඔන්න බලන්න මේ තියෙන download වෙච්ච සින්දුව මෙගාබයිට් 1.36ක් කියන්නේ ඉතින් හරි අවුලක් නැහැ කියන එක. ඔය තියෙන බලමු watermark තියනවද කියලා. In a world filled with colors that with color as your heart breathe. වත් මම හිතන්නේ සින්දු කියන කට්ටිය ඕනේ වෙන්නේ නැති වෙයි. ඉතින් බලන්න මම මීට කලින් වීඩියෝ එකක කියා දුන්නා